අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු කල්යානි ජයලත් කින්ඩම් channel. අද මේ වීඩියෝ එක තුලින් අද මම ඔයාලට අරගෙන ආවේ කොහොමද අපි හරියට අපේ උරහිසේ හැඩය සකස ගන්න කියලාත් ඒ වගේම අපේ අත්කට හරියට කොහොමද අපි හදාගන්නේ කියලාත් කියලා දෙන්න. ඉතින් රැඳිලා ඉන්නේ වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට ගොඩක් ටිප්ස් මේ වීඩියෝ එක තුලින් මම කියලා දෙනවා. ඉතින් මේ සඳහා මම යම් කිසි මිමි ප්‍රමාණයක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ මිමි වෙනුවට ඔයාලගේ මිමි උපයෝගී කරගෙන මේ කියලා දෙන ක්‍රමයට මේ පතුරම පහසුවෙන් හදාගන්න. ඉතින් මේ තියෙන්නේ මම අරගෙන තියෙන මිමි ටික තමයි මෙතන උරහිස 12ක් අරගෙන තියෙනවා. ඒ වගේම ඉදිරිපස උරහිස තමයි 12, පිටුපස උරහිස 13යි. පපුව වට අරගෙන තියෙනවා මම අඟල් 32ක්. පපුව හරස් වට අරගෙන තියෙනවා අඟල් 30ක්. ඉන අරගෙන තියෙනවා 26ක්. ඒ වගේම මගේ බස් පොයින්ට් එකේ උස අරගෙන තියෙනවා 10ක්. ඩාට්ස් අතර පරතරය අඟල් 3මාරක් ගන්න පුළුවන් ඔයාලට. 3යි 4න් 3ක් ගන්නත් පුළුවන්. මේ මිමි වලට අනුව උරහිසේ සිට ඉන දක්වා මම 14මාරක් අරගෙන තියෙනවා. ඒ වගේම කර පළල කර ගැඹුර ඔයාලා දන්නවා කොහොමද පහසුවෙන් හදාගන්නේ කියලා. ඉතින් මම අද ඔයාලට මීට කලිනුත් කියලා දීලා තියෙනවා එක වීඩියෝ එක. අද මම ඔයාලට කියලා දෙනවා පහසුවෙන්ම කොහොමද අපි අපේ උරහිස ස්ලොප් එක හදාගන්නේ කියලා. ඉතින් මේ ක්‍රමය පිටුපස කර ගැඹුර සාමාන්‍යයෙන් අඟල් 1ක් දක්වා ගන්නකොට තමයි පාවිච්චි කරන්නේ අපි. මම ගත්තේ මගේ උරහිස 12. මම ඒක 10න් බෙදා ගන්නවා. එතකොට මට එනවා 1.2. එතකොට 1.2 කියන්නේ අපි අඟලකුත් නූල් දෙකකුත් උපයෝග කරගෙන තමයි මේ අඟල් 1.2 පාවිච්චි කරන්නේ. එතකොට අපේ කර පළල හොයාගන්න දන්නවනේ ඔයාලා. අපේ සාමාන්‍යයෙන් කරවට හෝ සම්පූර්ණ උරහිස 4ට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා කර පළල හොයාගන්නවා. මට ලැබුණු අඟල් 2මාර කර පළල මේ විදිහට මම ලකුණු කරගත්තා. ඉතින් මේ 12 තමයි මම මේ විදිහට 4ට බෙදාගෙන මට ලැබුණු අඟල් 3න් අඟල් භාගයක් අඩු කරලා මම කර පළල විදිහට ලකුණු කරගත්තේ. මම කර ගැඹුරට ගත්තේ අඟල් 3මයි. මේ විදිහට ඔයාලට ෆ්‍රෙන්ච් කර්ව් එකක් උපයෝග කරගෙනත් කර හැඩ ඇඳ ගන්න පුළුවන්. නැත්නම් අතින් ඇඳ ගන්නත් පුළුවන්. දැන් මේ මට ලැබුණු මතකනේ අඟල් 12 මම බෙදාගත්ත 10න්. 10න් බෙදපුවම මට එනවා 1.2. ඒ කියන්නේ අඟලකුත් තව නූල් දෙකකුත් අඟලකට නූල් 8ක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි හොඳින් බලන්න. ඔයාලට පේනවා මේ නූල් 8ක් තියෙනවා එක අඟලකට. එතකොට 1.2 කියන්නේ මේ වගේ නූල් 8කුත් තව දෙකකුත් එකතු කරපුවම තමයි මේ විදිහට 1.2 කියලා අපි හඳුන්වන්නේ. ඉතින් මේ විදිහට මම උරහිස 12 10න් බෙදලා මට ආපු 1.2 මම ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඒ අංශෙ ඉඳලා මම නැවත ලකුණු කරගන්නවා පහළට. මම 12 බෙදලා මට ලැබුණු ගාන. ඒ කියන්නේ අඟල් 6. ඊට පස්සේ එතෙන් සිට මම මේ විදිහට රූලර් තියාගෙන මගේ පපුවට හරස් මිම්ම මම 4ට බෙදාගෙන මම මේ රේඛාව මත ලකුණු කරගන්නවා. මතක තියාගන්න මම මේ කියලා දෙන ක්‍රමය ඔයාලට හරියට අවශ්‍ය වෙනවා. අත් කොටසක් නැතුව ස්ලීව්ලස් බ්ලවුස් එකක් මහ ගන්නකොටත් saree බ්ලවුස් එකක් අපි මහනකොට ගොඩාක් ෆිට් එකට අවශ්‍යයට මහ ගන්නකොට මේ ක්‍රමය අනිවාර්යයෙන්ම ඔයාලා පාවිච්චි කරන්න. එතකොට ඔයාලට ලස්සනට හොඳට ඇඟටම තද වෙච්ච saree බ්ලවුස් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අත් කටට මට ලැබෙන්නේ අඟල් 12යි. මම මෙතනදී සාමාන්‍ය සම්මති මිමි අනුව තමයි මුලින්ම හදලා ඔයාලට පෙන්නන්නේ. එතකොට පපුව 32ක් තියෙනකොට සාමාන්‍ය කෙනෙකුට සම්මති මිම්මක් පපුව අත් කට වෙනවා අඟල් 12ක්. ඊට පස්සේ මම මේ අඟල් 6 ගත්ත තැන තියෙනවනේ ඒක දෙකට බෙදලා මම අඟල් කාලක් ඉදිරියට ලකුණු කරගත්තා. මෙන්න මේ විදිහට. ඔයාලට මම කලිනුත් කිව්වා නූල් 8ක් කියන්නේ අඟලයි. එතකොට මම මෙතනදී අඟල් කාලක් තමයි මගේ අත්කට හැඩයට මේ විදිහට ලකුණු කරගත්තේ. මේ පපුව වට 12ක් උරහිස 12ක් තියෙන කෙනෙකුට තමයි මේ විදිහට කාලක් ඔයාලා හැඩ කරගන්න ඕනේ අත් කටින්. අපේ උරහිස පළල ඒ වගේම පපුව පළල වැඩි වෙනකොට අපි මේ අත් කටේ ගන්න ඒ හැඩය ගැඹුර අපි
අඟල් භාගය දක්වා ගොඩාක් උස මහත කෙනෙකුට අඟල් 4න් 3 දක්වා වැඩි වෙනවා ක්‍රමක්‍රමයෙන්. මම ඔයාලට මීට කලින් වීඩියෝස් වල කියලා දීලා ඇති. දැන් අපි මේ සාමාන්‍යයෙන් මම වෙනද අඳින විදිහම තමයි මේ අඳින්නේ. මම මෙතනින් ගත්තේ මේ අඟල් 4න් 3ක් ඉහළට තියලා තමයි. මම මේ ක්‍රමේ තමයි ගොඩාක් වෙලාවට පාවිච්චි කරන්නේ. දැන් බලමු මේ ක්‍රමයට අපි කපා ගත්තාම අපිට අත්කට කීයක් එනවද කියලා. දැන් අපිට එනවා අත්කට 13ක්. එතකොට මේ ක්‍රමය අපිට බෑ ස්ලීව්ලස් බ්ලවුස් එකක් මහනකොට අපි අත්කට සාමාන්‍යයෙන් එහෙම ලූස් එකට තියන්නේ නැති නිසා අපිට මේ ක්‍රමය බෑ ඒ වගේ වෙලාවකට පාවිච්චි කරන්න. විශේෂයෙන් මහත කෙනෙකුට අත් ගොබේ තියෙන නිසා අපිට මේ ක්‍රමය බෑ මේ විදිහට පාවිච්චි කරන්න. එතකොට මම ඔයාලට කියලා දෙනවා කොහොමද අපි හරියටම අත්කට 12 හදාගන්නේ කියලා. හැබැයි සාමාන්‍යයෙන් සමහර අය කැමති අත්කට ටිකක් ලූස් එකට ස්ලීව්ලස් එකක් වුණත් මහගන්න, සාරි බ්ලවුස් එකක් වුණත් ලූස් එකට චුට්ටක් තියාගන්න. එහෙම අයට පුළුවන් මේ ක්‍රමය හරිය අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න. හැබැයි ගොඩක් වෙලාවට තරුණ අය විශේෂයෙන් කැමති ඇඟටම ෆිට වෙච්ච ඇඳුම් නිර්මාණය කරන්න. එතකොට ඒ වගේ අවස්ථාවල කොහොමද අපි අපේ මේ වෙනස හදාගන්නේ කියලා මම ඔයාලට කියලා දෙනවා දැන්. මෙන්න මේ විදිහට ටේප් එක තියලා ඔයාලා අඟල් 12 එන තැන මාක් කරගන්න. ඔයාලට පේනවා එතකොට අපේ පපුවට හරස් මිම්මෙන් මෙතන පොඩ්ඩක් ඉහළට තමයි ලකුණු වෙන්නේ. දැන් අපි බලමු කොච්චරක් ඉහළට ලකුණු වෙලාද කියලා. මෙතන අඟල් 4න් 3ක් ඉහළට ලකුණු වෙලා තියෙනවා. 0.75 ඒ කියන්නේ අඟල් 4න් 3ක්. ඉහළට මේ විදිහට වෙනස්කම් අපි ඇති කරගෙන තියෙනවා. ඒ අපිට හරියටම මේ අත්කට 12ක් ගන්න අවස්ථාවලදී තමයි අපි එහෙම කරන්නේ. දැන් මම උරහිසේ සිට බස් පොයින්ට් එක දක්වා අඟල් 10ක් ලකුණු කරලා එතෙන් සිට මම මේ විදිහට රූලර් තියලා මගේ බස් ලයින් එක ලකුණු කරගන්නයි යන්නේ. මගේ බස් ලයින් එක 32යි. ඒක මම 4ෙන් බෙදලා මේ විදිහට මම ලකුණු කරගන්නවා. දැන් ඔයාලට පේනවා මේ විදිහට පුංචි ඇදයක් එක්ක තමයි අපි මේ රේඛාව නිර්මාණය කරගෙන තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් උරහිසේ සිට ඉන දක්වා උස අරගෙන එතෙන් සිට මේ විදිහට නැවත රේඛාවක් ඇඳ ගන්න. ඉතින් සාමාන්‍යයෙන් උරහිස 12ක් තියෙන කෙනෙකුට ගොඩාක් උස නැත්තම් උරහිසේ සිට ඉන දක්වා උස එන්නේ අඟල් 14මාරක් විතර. ඉතින් ගොඩාක් උස කෙනෙක් නම් අඟල් 15ක් වෙන්නත් පුළුවන් ඉන දක්වා උස. දැන් මම මේ ඉන මේ විදිහට හතරට බෙදාගෙන ඒකට මම අඟලක් එකතු කරගන්නවා මෙහන් වාසි සඳහා. මම මෙතනදී වෙන මෙහන් වාසි එකතු කරගන්නේ නැහැ ඇඳුමක ලිහිල් බවට කිසිම දෙයකට. මේ ඉනට විතරයි මම මේ විදිහට එකතු කරගත්තේ. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට අංශයෙන් රේඛා ටික සම්බන්ධ කරගන්න. ඉතින් මම මේ විදිහට ලකුණු කරගත්තා. දැන් ඩාට් සතර පරතරය මම මෙතනදී 3මාරක් ගන්නවා. ඊට පස්සේ ඔයාලා ඩාට් ටික ඇඳ ගන්න. ඉතින් මේ විදිහට මේ කොටට මම අද මූලික පතුරුමක් කියලා දෙන්නේ. ඉදිරියට මම ඔයාලට මේ ඩාට්ස් මිනිපුලේෂන් කියන පාඩම අරගෙන එනවා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී ඔයාලට මේ පතුරුම අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මොකද මම ඔයාලට ඩාට්ස් මිනිපුලේෂන් කියන පාඩම අරගෙන එන්නේ. ඉදිරියට මම ගොඩාක් ලස්සන මෝස්තර කියලා දෙන්න බලාපොරොත්තු වෙන නිසා. ඉතින් මම මේ විදිහට ටේප් එක ඉහළටම තියලා අර උරහිසේ රේඛාව ළඟටම තියලා මම මේ විදිහට මේ පපුව රේඛාවෙන් අඟලක් පහළට ලකුණු කරගන්නවා. මොකද අපි ඩාට් එක ඉහළටම ලකුණු කරගන්න නැහැනේ. ඒ නිසා අපි මේ විදිහට ඩාට් අතර පරතරය 3මාර ලකුණු කරලා ඊට පස්සේ අඟලක් පහළට නැවත ලකුණු කරනවා. මම මේ විදිහට ඉරක් ඇඳගත්තා. මේ අඟල තමයි මේ විදිහට මම නැවත පහළට ලකුණු කරගත්තේ. ඊට පස්සේ දෙපැත්තට අඟල් භාගි හිටින්නට අපි මේ විදිහට අපේ ඉන ඩාට් එක ලකුණු කරගන්නවා. දැන් මෙතනදී මේ අංශ ඩාට් එක ලකුණු කරන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඔයාලා සාමාන්‍යයෙන් ඉන දක්වා උස ගන්නව නම් මේ බස් ලයින් එකේ ඉඳලා මේ ගත්ත
අංශය දක්වා උස ඔයාලට දෙකට බෙදාගෙන ලකුණු කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ බස් ලයින් එකට ගත්තේ අංශේ දෙපැත්තෙන් අඟල් භාගි හිටින්නටත් ලකුණු කරගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ විදිහට ටේප් එක හරහට තියලා අඟල් 1/2ක් ඩාට් එක පරතරය ඔයාලා හදා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා අපි මේ විදිහට අපේ අංශයෙන් ඩාට් එකක් නිර්මාණය කරලා ඉවරයි. ඉතින් මේ පතුරම උපයෝග කරගෙන ඔයාලට පුළුවන් පිටිපස්සේ පතුරමත් පහසුවෙන්ම නිර්මාණය කරගන්න. වෙන වෙනම ඔයාලා කරනවා නම් ඉදිරිපස උසට වඩා පිටුපස උස අඟලක් අඩු කරලා ගන්න. ඒ ක්‍රමය මම කලිනුත් ඔයාලට කියලා දීලා තියෙනවා. මම ඒක කොහොමද මේ වෙනස හොයාගන්නේ කියලා වෙනස හදාගන්නේ කියලා මම අද ඔයාලට කියලා දෙන්න. මම ඔයාලට මතකයිනේ වීඩියෝ එක පටන් ගන්නකොටම ඔයාලට මම කිව්වා ඉදිරිපස උරහිස වෙන්නේ අඟල් 12යි පිටුපස උරහිස වෙන්නේ අඟල් 13යි. ඒ වුණාට මම කවදාවත් මම වෙන වෙනම උරහිස් වලට මිමි අරගෙන නැහැ. ඒකට හේතුව තමයි අපි මේ විදිහට කපා ගන්නකොට ස්වභාවිකවම අපිට ඩාට් දාලා ඉවර වෙනකොට අපේ පිටුපස උරහිස එක නැතු ස්වභාවික විදිහටම පළල වැඩි වෙනවා. මම ඔයාලට පෙන්වන්නම්. මොකද ඉදිරිපසෙන් අපි මේ විදිහට ඩාට් කරගෙන පිටුපස කොටස තියලා කපා ගන්නකොට අපි සාමාන්‍යයෙන් පිටුපස උරහිස අඟල් භාගයකින් වැඩි වෙනවා. එක පැත්තකින් භාගයකින් වැඩි වෙනවා කියන්නේ දෙපැත්තෙම අඟලක් වෙනවා. මම ඔයාලට පෙන්වන්නම් දැන් මොකද්ද කොහොමද මේ වෙනස අපි හදාගන්නේ කියලා. ඔයාලට පුළුවන් මේ ඇඳගත්ත ඩාට් එක මේ විදිහට අලව ගන්න. එතකොට වෙනස වඩාත් පැහැදිලිව ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කොලයක තියලා බලනකොට ඔයාලට හොඳින් බලන්න මේක අලව ගත්තාම මෙන්න මේ මැද පුංචි වෙනසක් අපිට ඇති වෙනවා. එතකොට අපිට උරහිස මෙන්න මේ පොයින්ට් එක මෙතන තියෙනවා අඟල් භාගයක්. මැනලා බලපුවම හරියටම මම ඔයාලට තව ටිකකින් මේක කපලා මේක අලවලම පෙන්නන්නම්. ඒ නිසා තමයි අපි මේකට වෙනමම උරහිස සඳහා අඟල් 15ක් ගන්න නැත්තේ. මෙන්න මේ විදිහට අඟල් භාගයකින් අපේ පිටුපස උරහිස වැඩි වෙනවා. දැන් අපි මේ පතුරුමම තියාගෙන මේ විදිහට උරහිස මාක් කරලා ඊට පස්සේ මම මෙතන කෙලින් රේඛාවක් ඇඳ ගන්නවා. පසුව පිටුපස කරට අපි අඟලක් ගමු. දැන් මේ විදිහට අත් කට අඳිනකොට අර ඉදිරිපසට ගත්තා වගේ හාරලා ගන්න නැතුව අර විදිහට අඟල් කාලක් එළියෙන් ලකුණු කරන්න. මෙන්න ඔයාලට පේනවා ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මූලික පතුරුමක් කොහොමද හදාගන්නේ කියලා. දැන් ඉතිරි කොටස් මේ විදිහට හරියටම අංශ ටික යා කරගන්න. දැන් උරහිසේ සිට අපි අපේ ඩාට් එකේ උසට ගන්න පිටිපස්සට අඟල් 9යි. හැමතිස්සෙම ඉදිරිපස උසට වඩා ඩාට් එකේ උස ඒ කියන්නේ බස් පොයින්ට් එක දක්වා අපි 10ක් ගත්තා නම් පිටිපසට 9ක් ගන්න. දැන් මේ ඩාට් අතර පරතරය අඟල් 3මාරක් මම ගන්නවා. ඔයාලට 3ක් වුණත් ගන්න පුළුවන්. මොකද අපි පිටිපස්සේ ඩාට් අතර පරතරය පුළුවන් තරම් අඩුවෙන් ගන්න බලන්නේ. එතකොට අපේ පිට හරියට ෂේප් එකට ලස්සනට හේතු වෙලා ඇඟට හේතු වෙලා තියාගන්න පුළුවන් නිසා තමයි අපි පොඩ්ඩක් අඩු කරලා ගන්නෙ. එහෙමත් නැත්නම් ඔයාලට ඉදිරිපසට ගත්ත ඩාට්ස් අතර පරතරයම පිටිපස්සටත් ගන්න පුළුවන්. දැන් මම මේ විදිහට මගේ පිටුපස කොටසත් කපා ගන්නවා. ඔයාලා හොඳින් මතක තියාගන්න ඕනේ. ඔයාලා හැමතිස්සෙම මේ උරහිස ස්ලොප් එක අඩු වැඩි කරගන්න ඕන. ඔයාලා පිටිපස්ස කර ගැඹුරට
ගන්න මිමි අණුව මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙනවා එක එක මිමි වලට කොහොමද අපි අපේ උරහිසේ හැඩය අඩු කරගන්නේ කියලා. මම මීට කලිනුත් ඔයාලට වීඩියෝ එකකින් කියලා දුන්නා. මම තවත් සවිස්තරව විශේෂයෙන් මහත කෙනෙකුට ඇඳුමක් මහනකොට කොහොමද වෙනස්කම් ඇති කරගන්නේ කියලත් මම ඔයාලට කියලා දෙන්නම්. ඔන්න බලන්න ඔයාලට පේනවා දැන් මම මේ අලවපු ඩාට් එක ගලවා ගත්තා. ගලවනකොට ඔයාලට පේනවා ඉදිරිපස කොටසට වඩා පිටිපසෙන් අඟලක් අඩු වෙලා තියෙනවා විශේෂයෙන් අංශෙන්. ඉතින් අපි මේ විදිහට මෙන්න මේ විදිහට අපි ඉදිරිපස කොටස කලින් හදාගෙන ඊට පස්සේ මේ විදිහට අලවගෙන අපේ පිටිපස කොටස පහසුවෙන් නිර්මාණය කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා රෙද්දකම මුළු ඇඳුම කපනකොට ඔයාලට ඔයාලගේ පිටිපස උරහිසේ සිට ඉන දක්වා මෙන්න මෙතන 6 මාරක් තියෙනවා. මතකනේ මම ඔයාලට කිව්වා පිටිපසේ උරහිස වැඩි වෙනවා කියලා. එතකොට මම මේ කීකේ හිටිය ඔයාලට උරහිසේ සිට ඉන දක්වා උස ගන්නකොට ඔයාලා හැමතිස්සෙම පිටුපසට අඟලක් අඩුවෙන් ගන්න. එතකොට රෙද්ද මත තියලා කපා ගන්නකොට ඒ වෙනස්කම් ඔයාලට හදා ගන්න පුළුවන් ලේසියෙන්ම. දැන් මෙතනින් තවත් පැහැදිලිව මම ඔයාලට පේන නිසා මේ විදිහට රූලක් තියාගත්තා. දැන් ඔයාලා ටේප් එක තියලා බලන්න හරියටම මේ ඉදිරිපස්සේ උරහිස් පළල අතර පරතරයයි පිටුපස උරහිස් අතර පරතරයයි වෙනස. ඉතින් ඔයාලට හොඳටම පේනවා මෙතන තියෙනවා හරියටම 6ක්. දැන් අපි මේ විදිහට පිටුපස කොටස තියලා බලන්න ඔයාලට පේනවා හරියටම උරහිසේ පළල 13ක් තියෙනවා. ඒ කියන්නේ එක පැත්තක 6මාරයි කියන්නේ 6මාර දෙකට වැඩි කරපුවාම 13යි. ඉතින් මේ විදිහට ඔයාලා මූලික පතුරුමක් හදලා බලන්න වෙනස ඔයාලට වඩාත් පැහැදිලිව තේරෙයි. එහෙනම් මම ගිහින් එන්නම්. නැවතත් හමුවෙමු ඊළඟ වීඩියෝ එකකින්. ඔයාලා හැමදෙනාටම සුබ දවසක්. ආයිබෝවන්. Thank you so much for watching. Take care. Bye bye.